bhagavato arahato samma sambuddhasse. Atipuja maha sanggarat ni nausarai. Saddha buddhi sampanna pinnatiri pinnatini pinnadargariyani. Adato balapirtu anni. Vinyana kiyana matrika mulkaragini. Kumadini vinyana kiyani. E vinyana kiyana subhavi mulkaragini. Utum buddhi dhama tulin. Api janagata itu kumadhi ipili bandhavi. Ehi matri labina soyojane kumadha kiyana karane. Hodin terum maraganta one. Vinyana kiyana monavada. Vinyana ulta hetuwa kumadha. Vinyana nirodhaya kumadha. Vinyana nirodha karana margaya kumadha kiyala. Mena me karane vinyana pilibanda danagatta nam meka utum nivan magak. Me ari margaya. Nivan dakimata avashya karana ektara kramasatawak. Suvasudhata dharmasandhyan tulin. Yan nivan dakimata tiyena eka dharmasandhyak wenawa. Enisa me pilibanda api therum araganta one. Mengapa tu vinyana sih ane sih ini karena ini vinyana sakti ini kok hamade sangkara patya vinyana sih ini istilah siddha antya tuli ini kami cipta sih ini wasta mano manasang hadiam pandarang mano mana itu nama mani indriya sih ini wasta itu nggak lagi hilang vinyana sih ini tanda patila hati itu anak itu warta mana sih ini tunkali emang itu daniin sudi ketuk kalah. Manusia sadin sani tuhan keragin. Itu le bandila sandila inna parisarya gudag na gagin. Eban tu janin sebab kita patpela inna kerakina vinyana skandia kah bandila inna. Ya api dakin tu lemi vinyana skandia sakasila inna akari tamai. Ini tam seti inna api dana gatte. Nami vinyana sih ane bono ade. Vinyana ulto he tuh kumad. Sangkara patya vinyana sih ane tena ibang gap takarnihi. Tadi ke hamupade ibangi. Vigraha vinava, katta katama, sankara patya vinyana. Nei sankara patya vinyana vinava kyanne kumadda. Chakku vinyana, sota vinyana, gana vinyana, deha vinyana, kaya vinyana, mano vinyana, ayam uchati sankara patya vinyana. Nei akarin tamai, ibanga prakarnehi, paticca samuppada ibanga tulin. Nei karne, apita terun kalatin. Dan nabi terum maragan tuh nih kata betulin, nih vinyana kini awastav, awastav hayek itu bedera, pebeda hayek itu bedera, vigraha kerja pindeno, ada budhi piyanaan sih desa naik kerno, nih pebeda wasin vinceru ate, nih vinyana loh sebawi ikai, darah ikut kulla ginna gahanwa, pitri ikut kulla ginjoda gahanwa, dahaya ikut kulla ginjoda gahanwa, nih adi wasin kolor dulu ikut kulla ginjoda gahanwa. Ini hari ini darah orang hadap itu binatang darah binatang siapa? Pidu orang lagi tak binatang pidu binatang siapa? Kolo orang awalan kolo binatang siapa? Ni ada binatang dahwi dahwi awalan awalan dahwi binatang siapa? Hari mana nama ini hari ini binatang itu lagi? Mana lewagi? Asalnya sah mulai lah hatagan naui orang cakup binatang siapa? Karena mulai kerja hatagan naui hitol tu, mana ayah kara wan naui, kelih sahita wan naui hitol tu, ebat binatang sota binatang siapa? Karena sah hatagan ni awat. Nasi mulkarin hatagan ni orang gana vinyana kinoa. Dua mulkarin hasa mulkarin hatagan ni orang jiwa vinyana kinoa. Ewa agama kaya mulkarin pahasa mulkarin hatagan ni orang kaya vinyana kinoa. Mana mulkarin dharmayan mulkarin hatagan ni orang mano vinyana kinoa. Dan ni akari ni vinyana kinoa katpedi. Haya akari te bidala penduat. Vinyana ni ekama sebabi tamai. Ee hatagata sebabi yang anu hatagata mula dharmayan anu. Ee nami penduat ini. Dan ini sahaja mungkin terum maragan tuh nih. Nih vinyana sih nih sebabnya yang dia atau sebab. Maka dini vinyana sih ini kalau akaring api, ini mereka tuh soal agan tuh nih. Enang api dakin nih wohom ada. Cakunca, patica, rupe, cipta jadi cakun vinyana. Nih hatagan nih ekstra kerja kita di dharma itu le. Desa nakalat ini dharma wakikin pinu. Sotanca, patica, sot, sadde, cipta jadi sota vinyana. Gananca patikce gandece upajjati gana vinyana. Jihanca patikce hase upajjati jiha vinyana. Kayaanca patikce potabhece upajjati kaya vinyana. Mananca patikce dhammece upajjati mano vinyana. Ini vinyana hataganna akare. Dan ini vijaha karna kota singhalta ini terima dhirati ino. Asat, hupaya tekata jati ini cakku vinyana pahala ino akhila. Dan mereka katakan jamur itu mereka na hiti hiti, serum mereka tu hiti.
මොකද්ද මේ විඥාන හට ගැනීමට හේතු වෙන්නේ අපි මුලදී පෙන්වා දුනා සංඛාර පත්‍යයෙන් විඥාන හට ගන්නවා කියලා. එහෙනම් සංඛාර පත්‍යයෙන් විඥාන හට ගන්නකොට අවිද්‍යා පත්‍යයෙන් සංඛාර හට ගන්නවා කියලා පෙන්වනවා. මේදී වටහා ගත යුතු විශේෂ කොටසක් තියෙනවා මොකද්ද? මේ විඥාන වශයෙන් නිරෝධ කළ යුතු විඥාන වශයෙන් පෙන්වුවා අපිට බුදු පියාණන් වහන්සේ දේශනා කළ පරිච්ඡේද සමුප්පාදයෙන් යම්කිසි විඥාන කොටසක් නිරෝධ කරන්න ඕනේ. නිවන් අවබෝධ කරන්ට ඵලයේ පූර්ණ කරගන්න. මොකද්ද? විඥාන නිරෝධයක් කළ යුතු බව පෙන්වුවා. අවිද්‍යා යත්තේ අශේෂ විරාග නිරෝධා සංඛාර නිරෝධෝ සංඛාර නිරෝධා විඥාන නිරෝධෝ කියන මෙන්න මේ ක්‍රමයේ තුලින් විඥානේ නිරෝධ කරන්න ඕනේ. එහෙනම් මොන විඥානද නිරෝධ කරගන්නේ? අවිද්‍යා පත්‍යෙන් හටගන්න විඥාන. එහෙනම් අවිද්‍යා පත්‍යෙන් හටගන්නේ විඥාන සකස් වෙනකොට සකස් වෙලා එකද බැදෙන හැදෙන ක්‍රම හතරක් තියෙනවා. අවිද්‍යා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං මේ සත්‍ය වෙලා බැඳෙන හැටි. අවිද්‍යා පත්‍ය සංඛාරා අවිද්‍යා හේතුකෝ සංඛාර පත්‍ය විඥානං සංඛාර හේතුකං මේ හේතු වෙන හැටි. අවිද්‍යා පත්‍ය සංඛාරා අවිද්‍යා සම්පවිත්ත සංඛාර පත්‍ය විඥානං සංඛාර සම්පවිත්තං මේ සමගයේ දෙන හැටි. අවිද්‍යා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය අවිද්‍යා සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය සංඛාර මෙන්න තවත් විඥාන වලට අන්‍යෝන්‍ය සත්‍ය කියන සත්‍යයෙන් සම්බන්ධ වෙන හැටි. හේතු පත්‍ය ඒ වගේම සම්පවිත අඤ්ඤමඤ්ඤ කියන මේ හතරකින් හතර ආකාරයකින් මෙන්න මේ ආකාරයෙන් මේ විඥානේ අවිද්‍යාව සමග සංඛාර සමග සම්බන්ධ වෙනවා. ඊටාම ගැඹුරු බොහොම හොඳින් සියුම්ව හිතලා මෙයා තෝරා ගන්න ඕනේ. එහෙනම් මේ විඥාන කියන්නේ කන් කිව්වා අපිට හිත විඥාන කියන්නේ හිතයි කොටසලයි හිතලයි කියවට හරියන්නේ නැහැ. ගැඹුරෙන් තෝරා ගන්න මේ විඥාන කියන අවස්ථාව කුමක් නිසාද? මේ විඥාන දුකක් ගෙන දෙන්න මුල් වෙන නිසායි. ඒක හොඳින් හොයලා බලන්න ඕනේ. විඥාන ගොඩනැගිනොත් අවිද්‍යාව හේතු කොටගෙන අවිද්‍යාව ප්‍රත්‍ය කරගෙන ගොඩනැගිනොත් අපිට නවත්තන්න බෑ විඥාන සත්‍ය නාම රූපන් නාම රූපත්‍ය සලආයතන ආදී වශයෙන් ක්‍රියාත්මක කරලා උපාදාන සත්‍ය භව භව පත්‍ය ජාති ජාති පත්‍ය ජරා මරණ ශෝක පරිදේ දුක් දෝමනස පාස සම්භාවන්තී කියන දෙන්න පත් වෙනවා ගැටෙන්නේ හේතු වෙනවා දුකෙන් නිදහස් වීමක් වෙන්නේ නැහැ. එන අනාතේ වෙනවා. විඥාන පස්සේ අනාත වෙන නිසා විඥාන දැනගන්න ඕනේ. විඥාන හැදෙන හැටි දැනගන්න ඕනේ. එතකොටයි දුරු කරගන්න මාර්ගය ඕන වෙන්නේ. එතකොට දුරු කරගන්න වග හොයාගෙන ඒ මාර්ග අනුගමනය කරලා දුරු කරගන්න පුළුවන් වෙනවා. කොහෙන් තේරුම් අරගන්න ඕනේ මේ ආකාරයෙන් විඥානයක් නිරෝධ කරගන්න ඉස්සෙල්ලා විඥානයක ආදීනව දකින්න ඕනේ. යමක් වටිනවයි කියලා අපිට හිතේ තියෙනවා නම් ඒ තාකල් ඕක විසි කරපන්, ඕක දහකට දාපන්, ඔය ගැන නොහිතයි තපන් කියවට කවදාවත් කරන්න පුළුවන් කමක් නැහැ. වටිනවා කියන දෘෂ්ටිය අපෙන් අහත් වෙලා ගියා යම් හේතුවකින් ඊට පස්සේ ඕක විසි කරපන් කියලා කවුරුවත් කියා දෙන්න ඕනෙත් නැහැ. ඒක වගේ විසි කරනවාමයි වැඩක් නැහැ. විසි වෙනවාමයි. ඒ වගේ ඕක ගැන හිතන්න එපා කියන දෙයක් නැහැ. හිතන්න දෙයක් හරියක් නැති බව ඇත්තමයි. එහෙනම් අන්‍යපද ස්වභාවයට පත් වෙන එකක් තියෙනවා යථාර්ථය තුලින් විඥාන අසාරයි කියලා වටහා ගන්න. විඥාන අසාරයි කියලා වටහා ගත්තා නම් මොකද වෙන්නේ? අත්තරපං ඕකේ නොවැලියන් ඕකේ නිදියන් කියලා අමුතුවෙන් කියන දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. අත්තරීම ස්වභාවයක්, නොවැලීම නිදීම ස්වභාවයක්, නිවිසනසියාම ස්වභාවයක්, නැත්නම් නිවන් අවබෝධ කර ගැනීම ස්වභාවයක්. කර්මියෝ ධර්මියෝ පවත්තයි නිර්වාණ පරතරක යාම සඳහා ධර්මියෝම ධර්මියෝ පුරවයි කියලා දේශනා කර තියෙන හේතුව උඩ. මේ චේතනා කර්ණී සූත්‍ර ආදී ඒ විදේශනාව තියෙනවා. ඉතින් තේරුම් අරගන්න ඕනේ. එහෙනම් මේ චක්කු විඥාන, සෝත විඥාන, ඝාන විඥාන, දීහා විඥාන, කාය විඥාන කියන, මනෝ විඥාන කියන මේවා හට ගැනීමේදී පටිච්ච කියන වචනයක් තියෙනවා. කැමැත්තෙන් බැඳුනහම හට ගන්නා වූ දෙයක්. ඇහැ රූපයක් කෙරෙහි කැමැත්තෙන් බැඳුනහම නිකම්ම බැඳිලා හරියන්නේ නැහැ. දැක්කට ගැටුණට හරියන්නේ නැහැ. රූප වේණයක විතරයි එතකොට එන්නේ. චක්කු විඥාන හටගෙන එකින් එකට වැඩෙන්න නම් අවිද්‍යාපත්යෙන් අවිද්‍යා සහගත චක්කු විඥානයක් හට ගන්නවා නම් ඒ චක්කු විඥානේ වෙනම තෝරා ගන්න ඕනේ. කිමක් නිසාද? ඇහැට ගැනෙන්නා වූ පෙනෙන රූපයේ ඇයි රූපයයි කියන මේ දෙක පිළිබඳව කැමැත්තෙන් බැඳිලා හරි ප්‍රියමනාප දෙයක් කියලා හිතාගෙන ඇලුම් කරන හිතකින් ඒක බැඳුනොත් අන්නේ හේතුයෙන් හටගන්නවා අවිද්‍යා සහගත චක්කු විඥානය. එහෙනම් චක්කු විඥානයේ කියන එක විපාක හිතක් වශයෙන් හටගත්තට අපි මේ විපාක හිත අවස්ථාවෙන් හිතින් නැතුව ගොඩනගා ගන්න චක්කු විඥානයක් තියෙනවා. බල බල පෙනෙන එක එකක්, බලන එක තව එකක්. පෙනෙනකොට එක විඥානයක් බලන් හිතලා අපි ඕනකමින් ආසාවෙන් බලන් ගියොත් මොකද වෙන්නේ? අවිද්‍යා සහගත චක්කු විඥාන හටගෙන ඒබඳු සංකාරයෙන් හටගත් විඥානයක් වෙනවා.
යන්නේ විඥානය අපිට මහා භයානකයි මොකක් නිසාද මතු මතු ඇහක් පනවන්න රූපයක් පනවන්න හේතු වෙන සසර ගමනට හේතු වෙන ශක්තියක් නිපදවන්නේ මේ හේතු වෙන ඇහ මුල් කරගෙන සසර ගමනට හේතු වෙන දුක දුක්ඥා කැටි කරන මතු සසර ගමනට හේතු වෙන චක්කු විඥානයක් හටගන්නවා නම් සංකාරපත්තෙන් හටගන්න විඥානයක් වෙන්න ඕන එහෙනම් ඇහෙන් පෙනෙනකොට පේන දේ පිළිබඳ යලි යලි බලන් හිතලා ඒ පිළිබඳ යලි යලි ආස්වාද වශයෙන් බලන් පටන් ගන්න මානසිකත්වයක් තිබුණා නම් ඒ පසුපස අවායන මානසිකත්වයක් මතු වුණා නම් අනිවිත නැති වෙනවා සංකාර වශයෙන් ගොඩනගන්නා වූ චක්කු විඥානයේ මුල් කරගෙන හටගන්න විඥානය. මෙන්න මේ විඥානය ඇහැ මුල් කරගෙන හටගත්ත රූපය මුල් කරගෙන හටගත්ත පෙනීම මුල් කරගෙන හටගත්ත අවිද්‍යාවෙන් බැඳිලා සකස් කරපු නව විඥානය තමයි සසර ගමනට හේතු වෙන අර විඥානය බවට පත් වෙන්නේ. එහෙනම් කොම්මෝ අපුන්න විඥානය බවට පත් වෙන්නේ. මෙන්න මේ නිසා විඥාන ගොඩනගෙනකොට විපාක විඥානය එකක් ඒ වගේම අපි සංඛාර වලින් ගොඩනගා ගන්න ඇස නිසා ගොඩනගා ගන්න විඥානය එකක්. අන චක්කුංච පටිච්ච රූපේච උප්පද්දති චක්කු විඥානං කියලා ගොඩනගා ගත්තේ අවිද්‍යාවෙන් සසර ගමනට හේතු වෙනා වූ ඇස මුල් කරගත් විඥානය. එයින් මොකද්ද වෙන්නේ? කින්නම් සංගති පස්සෝ මේ තුනේ එකතු වෙයි ස්පර්ශයයි කියලා අපි මේ ටික දැන් අහලා තියෙන්නේ. ටිකක් තව ගැඹුරු හරියට හිතලා බලන්න මේට වඩා වැඩිමනක් යමක් තේරෙයි. මොකද්ද? කින්නම් සංග සංගය කියන්නේ එකදහසක් සංගය කියන්නේ කෙලෙස් වලට එහෙනම් මේ කෙලෙස් තුන සංග තුන කෙරෙහිම ස්පර්ශයක් හද ගන්නවා මොන ස්පර්ශයක්ද අවිද්‍යාව සහගත ස්පර්ශයක් හද ගැනීමට හේතු වෙන සංග තුනක් තියෙනවා අන්නේ සංගය මොකද්ද කියලා දැනගන්න ඕනේ චක්කු ලෝකේ පිය රූපං සාත රූපං ඉත්තේ සාතන්හා උපජ්ජමානා උපජ්ජේ දෙත්තන වීසමානානි වීසති මෙන්න එක සංගයක් අස ලෝකේ ප්‍රිය ස්වභාවයෙන් යුක්තයි මధుර ස්වභාවයෙන් යුක්තයි මේ අස නිසා හට ගන්නා වූ තණ්හාව එහි උපදිනවා එහි පවතිනවා මෙන්න එහි සංගේ රූපං ලෝකේ පිය රූපං සාත රූපං ඉත්තේ සාතන්හා උපජ්ජමානා උපජ්ජේ දෙත්තන වීසමානානි වීසති මෙන්න රූපේ සංගේ රූප ලෝකයේ ප්‍රිය ස්වභාවයෙන් යුක්තයි මධුර ස්වභාවයෙන් යුක්තයි ඒ තෘෂ්ණාව ඒ රූපය මුල් කරගෙන උපදිනවා ඒ රූපය මුල් කර පවතිනවා මෙන්න ඊළඟ අවස්ථාව එහෙනම් මොකද්ද වෙන්නේ සංග දෙකක් අපි දැක්කා ඇහි සංගේ දැක්කා රූපේ සංගේ දැකන තණ්හාව දැක්කා චක්කු විඥාන ලෝකයේ ප්‍රිය රූපං සාත රූපං ඉත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එතන වීසමානා නීසති මෙන්න චක්කු විඥානයේ සංගේ අන්නේ අවිද්‍යා පත්‍යෙන් හටගන්නා වූ අසනිසා හටගන්න විඥානය ගොඩනැගුණොත් ඒ මුල් කරගෙන හටගන්නා සංගයක් නැත්නම් එහි තෘෂ්ණාවෙන් බැඳීමක් මෙන්න මේ සංග තුන එකතු වෙන හටගන්නා ස්පර්ශයක් අවිද්‍යා සහගත සසර ගමනට හේතු වෙන පස්ස කියන අවස්ථාවයි ලැබුණේ යමකට යමක් ගෑවුනාම ස්පර්ශයෙන් දැනීම නෙමෙයි ඒක ඉක්මවපු අවස්ථාවක් ඔය කියන්නේ එහෙනම් පටිච්චසමුප්පාදයේ පස්ස කියන වචනේ පින්නේ ඔන්නේ කියන්නා වූ අවිද්‍යා සහගතව ගොඩනැගෙන අවස්ථාවයි අන්නේ ගොඩනැගෙන අවස්ථාවට මුල් වෙන්නේ ඔන්නේ කියන්නා වූ සංඛාර පත්‍යෙන් හටගන්න විඥානයක් තියෙනවාද අවිද්‍යා සහගතව හටගන්න ඔය කියන්නේ චක්කු විඥාන සෝත විඥාන ඥාන විඥාන දේහා විඥාන කාය විඥාන මනෝ විඥාන කියන මේ සය ආකාරයෙන් පෙන්නන විඥාන මුල් කරගෙන අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් බැඳිලා හැඳිලා හටගත්තනම් යම් කිසි බැඳීමක් ඒ වාට අන්නේ නිසා හටගන්නේ බැඳීම හටගත්ත දෙයට කියනවා සංඛාර පත්‍ය විඥානං කියලා පටිච්චසමුප්පාදේ සසල දුකට හේතු වෙන විඥානය හටගත්ත හැටි දැන් ඔබ තේරුම් අරගන්න ඕනේ මෙබඳු මේ විඥාන හටගන්නකොට අපිට මේ විඥානයන්ගේ යථා ස්වභාවය දැන් අපි දැක්කා දැනෙන එක පෙනෙන එක අපිට වළක්වන්න බෑ අරිහත් වෙනපත් එක්ක උන්වහන්සේටත් පිරිනවන් පානතුළු දැනෙනවා පේනවා ඇහෙනවා ඔක්කොම සිද්ධ වෙනවා හැබැයි ආශාවෙන් බැඳීමක් චන්දරාගයේ බැඳීමක් සාවුලින් නැහැ ඒවිලා ගිහිල්ලා මෙන්න මේ වගේ අපි දැනගන්න ඕනේ මේකේ තියෙන වෙනස දැනීම පෙනීම හැඳිනීම එකක් ඒ වාර චන්දරාගයෙන් බැඳීම තව එකක් අපි අයින් කරන්න ඕනේ මොකද්ද දැනෙන එක නොදැනෙන පැත්තටපත් කරගන්නවා නෙමෙයි එහි බඳ චන්දරාගයක් ඇද්ද ඒක ඉවත් කරගන්නවා එහෙනම් ඊතල මොකද වෙන්නේ විඥානයේ අවිද්‍යා සහගතව නැගුණා නම් අවිද්‍යා සහගත විඥානයේ අවිද්‍යාවෙන් තොර වුණා නම් මොකද වෙන්නේ මේ විඥානයේ කුසල මූලපත්‍ය සංඛාරා සංඛාරපත්‍ය විඥානය කියලා හටගන්න විඥානයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් විපාක විඥානයක් වෙනවා මෙන්න මේ විඥානවල ස්වභාවය අපි තේරුම් ගත්තා නම් විඥාන හැටියට දැනගනි අන්න විඥානවල මොනවා ස්වභාවය කැමැතිසේ පවතින එකක් නෙමෙයි මේ විඥාන කියන්නේ අනිත්‍යයි ඒ වගේම එබඳු කැමැතිසේ පැවැත්මක් නැත්නම් ඒකෙන් හටගන්නේ දුකක් අසහනයක් එහෙනම් මේ විඥානයන් කා පවත්වනවා නම් ඒ බැඳී හැඳී ඉක්මනවා නම් ඒ හේතුවෙන් අසහනයයි දුකයි මතුවෙනවා
එහෙනම් ඉබඳු දෙයක් ඇද්ද තව හරයක් නැති කාර්යයක් ගෙන දෙන්නේ නැතුව ගෙවිල යන ඉබඳු යම් විඥානයක් ඇද්ද ඉබඳු දෙය ඇතුළෙන් සාරත්වයක් ලබන්න ඉතුරු වෙන හරයක් නැහැ එහෙනම් මෙන්න මේ ටික හරියට තේරුම් ගත්තා නම් අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් මේ විඥාන පිළිබඳව දැනගත්තා වෙනවා අන්න එදාර දකින්නවා විඥාන ධර්මානුකූලව මෙතකන් දැක්කේ අවිද්‍යා සහගතව අවිද්‍යා සහගතව විඥාන සේනතුරු ලෝක සත්‍යයට මේ පෙනෙන එක ඇහෙන එක හරි වටිනවා දැනෙන එක හරි වටිනවා ඒක නැන්නම් එහෙම හරි බයයි අනේ විනාශ වෙන්න ඉන්නේ වැරෙන්න ඉන්නේ කියලා බයක් වෙනවා ජීවත් වීමේ ආශාව කියන්නේ මොකද්ද ওই දැනෙන පෙනෙන ස්වභාවය තුල හොඳේ ඒවා තුල බැඳී හැඳී ඉඳ තියනා නම් අන්නේ අවස්ථාව තමයි ඒවා ආශාද භුක්ති විඳනදා පැවැත්ම ගෙනෙන බලාපොරොත්තු වේ එහෙනම් මේ විඥාන පිළිබඳ යථාර්ථය දැනගත්තාට පස්සේ විබඳු හරයක් නැති විඥාන පස්සේ මොකට යනවද මොනවට නිපදවනවද මොනවට ඒවා හොඳයි කියන නිගමනය කරලා ඊපස්සේ බක හඹා යනවද මට වැඩක් නැහැ බදු විඥාන වල ස්වභාවයන්ගෙන් කියලා අදහස් වෙනකොට මොකද වෙන්නේ එහි යම් කිසි චන්දරාගයක් තිබුණනම් ඒ විඥානත් සමග එකතු වෙලා චන්දරාගයේ දිලිලා ගිහිල්ලා මෙන්න මේ ආකාරයෙන් නිමෙන්න පටන් ගන්නවා අන්න චන්දරාගයේ දිලිලා ගියනම් මොකද වෙන්නේ විඥාන පිළිබඳ චන්දරාගයක් නැති වෙනකොට ඒ විඥානේ අවිද්‍යාවෙන් හටගත්ත සහගත එකක් වෙන්නේ නැහැ. එන අවිද්‍යාව නිරෝධ කරපු එකක් නම් මොකද වෙන්නේ? ඒ විපාක විඥානයක් ඉතිරි වෙනවා. කුසල මූලයෙන් හටගන්නා වූ ලෝකානුකම්පාවෙන් හටගන්න දැනීමකට හැදීමෙන් පෙළඹීමෙන් ඇරෙන්න චන්දරාගය හා නොබැඳි විඥානයක් බවට පත් වෙනවා. විඥානයේ චන්දරාගය සමග බැඳිලා නැත්නම් සසල ගමනට හේතු වෙන දුකට හේතු වෙන ප්‍රයත්න ගොඩනගන්න හේතු වෙන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? අන්නේ විඥාන යෝධයද කියනවා නිවන කියලා. යම්කෙනෙක් නිවන අවබෝධ කරගන්න අවශ්‍ය නම් විඥානවල යථාර්ථය මෙසේ වටහාගෙන ඒවැය තියෙන අසාරත්වයේ තේරුම් අරගෙන ඒ විඥානයේ නිරෝධයෙන් නැනම් ඒබඳු චන්දරාගේ නිරෝධයෙන් ඒබඳු විඥානයේ නිදහස් වෙන ආකාරයේ තේරුම් අරගෙන මෙසේ නිදහස් වුණොත් අන්නේ හේතුයෙන් පුළුවන්කමක් ලැබෙනවා තමන්ට නිවන් දකින්ට නැනම් වේලපින් ප්‍රතිඵලය ලබා ගන්නට විඥාන නිරෝධ කරලා එහෙනම් මේ විඥාන නිරෝධ කරගන්න මාර්ගය මොකද්ද විඥානයක් යම් ආකාරයකින් හටගත්තා නම් අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ගොඩනැගුණි අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ගොඩනැගෙන්න හේතු වෙන මොකද්ද? එබඳු වන්නා වූ විඥානය තුළ තිබෙන අවිද්‍යාවර තෘෂ්ණාවර හේතුකාරකයක් තිබුණා මොකද්ද? ඉහි ඇත්ත ඇති ආකාරයෙන් නොදැනීම. දැන් මේ විඥානය අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් තේරුම් අරගත්තා නම් චක්කු විඥාන, සෝත විඥාන, ඥාන විඥාන, දීහා විඥාන, කාය විඥාන, මනෝ විඥාන කියන මේ ඔක්කොම ස්වභාවයෙන් මේකයි කියලා වටහාගත්තා නම් හරියට තේරුම් ගියා නම් ඒව අසාරයි කියලා වැටහෙනවා. අසාරයි කියලා වැටුණා නම් මොකද වෙන්නේ? අසාරත් තියෙන අනත්තා විඥානවල අනත්තතාවයේ වැටහිලා ගියා නම් අල්ලන්න හරයක් නැහැ වටිනා දෙයක් නෙමෙයි කියලා අත්හැරී ගියා නම් ඒවා පිළිබඳ හඹා යන කොළඹෝන මානසිකත්වයෙන් නිදහස් වෙනවා. අන්න ඉතින් නිදහස් වෙන අකම්පයි අකම්පයවන්නා වූ ආර්ය සමාධිය තුළින් ආර්ය ප්‍රඥා පූර්ණ වෙලා අරිහත්ත්වයටපත් වෙනවා. මෙන්න මේ කාරණයෙන් තේරුම් අරගන්න ඕනේ විඥාන නිරෝධ කරපුවාම ලැබෙන ඵලය මේකයි. ඒ උත්තරීතර වන්නා නිවීම සනසීම ඒ විඥාන නිරෝධකලොත් ලැබෙනවා. මෙන්න මේ කාරණේ තේරුම් අරගත්තා නම් අපිට පුළුවන් විඥාන නිරෝධ කරගැනීමේ වටිනාකම දකින්න. විඥාන ආදීනව සහිතයි විඥාන නිරෝධේ ආනිසංස සහිතයි කියලා. මෙන්න මේ ටික දැනගත්ත මොහොතේ පටන් ඔහුට ආර්ය මාර්ගයක් වැඩෙන්න පටන් ගන්නවා. මොකද්ද වැඩෙන්නේ? විඥාන නිරෝධය තුළින් ලැබෙන සාන්තිය අත්දකින්න පටන් ගන්නවා. විඥාන ඇසුරෙන් තිබෙනා වූ ආදීනව තේරුම් පටන් ගන්නවා. යම් දවසක විඥාන ආදීනව වශයෙන් දැකලා විඥාන නිරෝධයේ ආනිසංස වශයෙන් දැකලා ඒ සඳහා නිතර සිහි කරන්න පටන් ගත්තා නම් පාකලිත විඥාන කිලන් චන්දරාගේ පහවිලා යනවා නිදහස් වීමෙන් ලබන සාන්ත වූ ප්‍රතිපදිතේ නිවිසන සීමාත්පත් වෙනවා. මෙන්න මේකට කියනවා විඥානයේ යථාර්ථය දැකලා විඥාන තුළින් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන නිවන් දකින්න වග කියලා. කොහොමද තේරුම් ගන්න ඕනේ? පටිච්චසමුප්පාදයෙන් පෙන්නපු විඥාන නිරෝධයේ ස්වභාවය ඔය ආකාරයෙන් වටහා ගන්නට. එහෙනම් අපි මොකද දැන් දැකලා තියෙන්නේ? මේ විඥාන නිරෝධ කරන මාර්ගයේ හොඳින් තේරුම් අරගන්න ඕනේ. ඇසෙන් රූපයක් බලනකොට ආස්වාද ජනක හිතකින් හිතෙනවා නම් යලි යලිත් බලන්න ඕන කියලා. අන්න චක්කු විඥාන අවිද්‍යා සහගතව ගොඩනගින්න හේතුව. කනෙන් ශබ්දයක් ඇහුනහම එහි ආස්වාද වශයෙන් බැඳිලා යලි යලිත් ඒ ආස්වාදය ලබන්න එබඳු ශබ්දේ යලි යලිත් ඇසිය යුතුයි. යලි යලිත් අහන්න ඕන කියලා මානසිකත්වයක් ගොඩනගිනවා නම් අන්න ගොඩනගෙනකොට සෝත විඥානේ චන්දරාගයත් එක්ක ගොඩනගිනවා. ඒ වගේම නාසයේ ගන්ධයක් එනකොට යලි යලිත් ආග්‍රහණය කළ යුතුයි. යලි යලිත් මම ඒ සඳහා පෙළඹිය යුතුයි. හබා යා යුතුයි ඒ පසුපස කියලා අදහසක් එනවා නම් අන්නේ ඥාන විඥානේ චන්දරාගය සමග බැඳිලා. දිවට රසයක් දැනුණාම එහි ප්‍රියමනාපෙහි ඇලිලා බැඳිලා.
යලි යලිත් ඒ සඳහාමම හඹා යා යුතුයි. එවන් රසේ මම බලාපොරොත්තු වෙලා ඉවි යුතුයි කියලා ඒ සඳහා කටයුතු කරන්න දියලුණා නම් අන්න දිය පිළිබඳ චන්දරාගින් නැනම් විහා විඥානය කියලා චන්දරාගයෙන් බඳිනවා. ඒ වගේම කයට පහසක් දැනෙනකොට ඒ පහස ප්‍රියමනාප වශයෙන් අරගෙන යලි යලිත් එවදු පහස පසු එවදු පහස පසු බල හඹා යන බලාපොරොත්තුවක් තියෙනවා නම් අන්න ඒ හේතුයෙන් හටගන්නවා කාය විඥාන චන්දරාගයෙන් බැඳිලා අවිද්‍යා සහගතව. මෙන්න මේ නිසා මොකද වෙන්නේ? ඒ හේතුයෙන් හටගත්තොත් සසල ගමනට හේතු වෙන විඥානයක් පහළ වෙනවා. මනස ඕවා සියල්ලම එකතු කරගෙන ඒ පියන මනෝ රූපම අවමි. මනෝ සංඥා ඇති කරගෙන ඒ පිළිබඳ චන්දරාගයෙන් බැඳුනොත් සසල ගමනට හේවත් පැවැත්ම ආවසදී නිපදෝනේ එබඳු වන්නා මනෝ විඥානය ගොඩ නැගෙනවා. එනවා චන්දරාගය දුරු කරගන්න නම් ඒ අසාරත්වයේ දකින්න ඕනේ. අසාරත්වයක් දැකලා එහෙම දුරු කරගත් දවසට ඒ නිදීමක් සිද්ධ වෙනවා. දැන් අපි තේරුම් අරගත්තා යථාර්ථයෙන්ම විඥානත් විඥාන වලට හේතුවත් විඥාන නිරෝධයත් විඥාන නිරෝධ මාර්ගයත් පරිච්ඡ සමුප්පාදය තුළ මේ තුන් දහම තේරුම් ගත්ත මේ පින්වත් පිරිසට ඒකාන්තයෙන් නිවන් සාක්ෂාත් කරන මේ හේතු ආසනාව වේවා කියලා අධිෂ්ඨාන කරනවා. සෑම දිනකට යහපතක් වේවා. ඉත්තාවතා ච අම්හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ච